සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට. ඉතින් ඔය අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගෙන තවත් emoney වීඩියෝ එකක් එක්ක යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාව යාළුවනේ ඔයාලගේ අතේ තියෙන mobile phone එකෙන් එයාගේ ඔයාලඟ තියෙන digital camera එකෙන් ෆොටෝ එකක් අරගෙන ඒ ෆොටෝ එක සේල් කරලා කොහොමද සල්ලි හොයන්නේ කියන එක ගැන තමයි මම අද කතා කරන්නේ. ඉතින් යාළුවනේ මේකේ ඔයාලට සති දෙකක් වගේ කාලයක් ඇතුළත ඩොලර් 35ක් වගේ මුදලක් හොඳටම හොයන්න පුළුවන් විශ්වාසවන්තව හොයන්න පුළුවන් සයිට් එකක් යාළුවනේ මේක. ඉතින් සෑහෙන කාලයක ඉඳලා මේක හොඳට ගේමින් කටයුතු කරනවා. ඉතින් ඒක හින්දා තමයි මට හිතුනේ මේ වීඩියෝ එක ඔයාලට ගේන්න කියලා. ඉතින් ගොඩක් අය මගෙන් ඉල්ලලා තිබ්බා වැඩි මුදලක් හොයන්න පුළුවන් සයිට් එකක් ගේන්න කියලා. ඉතින් ඒක ඒ හැමදේම හින්දා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඒකින්ද යාළුවනේ මේක හොඳටම සල්ලි හොයන්න පුළුවන්. ඉතින් ඔයා වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව සම්පූර්ණ වීඩියෝ එක ඉවරනකල් බැලුවොත් ඔයාලට වීඩියෝ එක ඉවරනකොට මේකෙන් සල්ලි හොයන්න කොච්චර ලේසිද කියලා තේරුම් ගන්න පුළුවන්. ඒකින්ද වීඩියෝ එක කිසිම තරක් ස්කිප් නොකර සම්පූර්ණ වීඩියෝ එක බලන්න කියලා මුලින්ම මතක් කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් යාළුවනේ පොඩි මතක් කිරීම කීපයක් තියෙනවා. මම ඔයාලට PayPal සල්ලි හොයන්න පුළුවන් වීඩියෝ සීරීස් එකක්ම කරා යාළුවනේ අලුත්ම සයිට් අලුත්ම ඇප්ලිකේෂන් එක. ඉතින් ඒ වගේ විඩ්‍රෝ වීඩියෝත් මම ඔයාලට ගෙනාවා. ඉතින් ඒ ඔක්කොම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් තියෙනවා PayPal වීඩියෝ සීරීස් කියලා ලින්ක් ටික දාලා තියන්නම්. ඒ වගේම PayPal විඩ්‍රෝ වීඩියෝස් කියලා ලින්ක්ස් ටික දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒ වගේ ගිහින් බලලා විඩ්‍රෝ වීඩියෝස් බලලා ඔයාලට ඒ සයිට් ගැන විශ්වාසයක් ඇති වුණොත් ඒ වගේ වැඩ කරන්න. ඉතින් ඒ වගේ හොඳට සල්ලි ගෙවනවා. ඒකයි මම විඩ්‍රෝ වීඩියෝත් එක්ක ඒව ගෙනාවේ. ඉතින් ඒ වගේම ක්‍රිප්ටෝ හොයන්න ආස ඉනම් ඔයාලට මම සුපිරිම සයිට් දෙයක් ගෙනවා ගිය දවස් 3-4 ඇතුළත. ඉතින් ඒ වගේ එක සයිට් එක එක ක්ලික් එකකින් කොයින් වර්ග 11ක් ක්ලේම් කරගන්න පුළුවන් සුපිරිම සයිට් එකක් ගෙනාවා. ඊට අමතරව ඊට පස්සේ මම ඔයාලට ගෙනාවා තවත් ඒ වගේම සයිට් එකක්. ඉතින් ඒකේ ඔයාලට Trust Wallet, Coinbase, Faucet Pay එකේ තියෙන ඕනෙම කොයින් එකක් ඔයාලට ඒ මොහොතේම විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් සුපිරිම සයිට් දෙකක් යාළුවනේ. ඒවා වීඩියෝස් ඔක්කොම විස්තර ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඔයාලට ගිහින් ඒ වගේ බලලා වැඩ පටන් ගන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙලා නැත්නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. එහා පැත්තේ මොතන bell icon එක all කරලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ notification එක මාර්ගයෙන් මුලින්ම ඔයා ළඟට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. යාළුවන්ටත් මේ තොරතුරු දැනගන්න මේ වීඩියෝ එක මතකතුව share කරන්න කියලා ඉල්ලනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඇතිවන ගැටලු හැමදේම මතකතුව පහළ comment section එකේ comment කරන්න. ඉතින් ඔයාලගේ ඒ comment එක තමයි අපිට ගොඩක් වැදගත් වෙන්නේ. මොකද ඔයාලට මීටත් වැඩිය හොඳ දෙයක් දෙන්න අපේ අඩුපාඩු හදාගන්න ඔයාලගේ comment එක අපිට ගොඩක් වැදගත් වෙනවා. ඒකින්ද ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පහළ comment කරන්න කියලා මතක් කරනවා යාළුවනේ. ඉතින් හරි එහෙනම් අපි දැන් යන් අද වීඩියෝ එකට. හරි යාළුවනේ ඉතින් ඔයාලා පහල කමෙන්ට් කරන්න යන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක විදිහට පින් කරලා දාලා තියන්නම් මම මේ සයිට් එකේ link එක. ඉතින් ඔයාලට පුළුවන් එතකොට මෙන්න මේ link එක press කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න. මෙන්න මේකට තමයි ඔයාලා ඒ link එක press කරාට පස්සේ එන්නේ. ඉතින් මේක තමයි මම අද ඔයාලට කියපු සයිට් එක. මේ සයිට් එක හරහා තමයි අපි ෆොටෝ සේල් කරලා සල්ලි හොයන්නේ. ඉතින් නැවතත් කියනවා වීඩියෝ එක skip කරන්න එපා යාළුවනේ. මේකේ ගොඩක් වැදගත් දේවල් තියෙනවා. ඒ දේවල් මිස් වුණොත් ඔයාලට ගැටලු ඇති වෙයි. ඒකින්ද වීඩියෝ එක skip කරන්න නැතුව සම්පූර්ණ වීඩියෝ එක බලන්න කියලා නැවතත් මතක් කරනවා. ඉතින් අපි දැන් බලමු මේකේ කොහොමද ඉස්සරවම රෙජිස්ටර් වෙන්නේ කියලා අපි account එකක් හදාගන්නේ. ඉතින් ඔයාලට පේනවා යාළුවනේ මෙතන get start කියලා බටන් එකක්. ඉතින් මේක PC එකෙන් මේ විදිහටම කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඒකින්ද බය වෙන්න එපා ඔයාලා. ෆෝන් එකෙන් වගේම PC එකනොත් කිසිම ප්‍රශ්න නැතුව මේක වැඩ කරන්න පුළුවන්. ඉතින් මේ get start කියන බටන් එක press කරන්නම් මේ විදිහටම. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මෙන්න මේ වගේ රෙජිස්ටර් ෆෝම් එකක් වෙයි ඔයාලට. ඉතින් මෙතන ඔයාලගේ යාළුවනේ full name එක දෙන්න. full name එක දීලා ඉවරලා මේ මෙතන display name එක නෙමෙයි display name එක කියලා කියන්නේ යාළුවනේ ඔයාලගේ account එක කියනවා මේ photos ගන්න කට්ටියට පෙන්නන නම. ඉතින් මේකට ඔයාලා හොඳ creative නමක් දෙන්න. කියන්නේ SL Studio ඒ වගේ නිකන් කට්ටිය ආකර්ෂණය කරගන්න පුළුවන් නමක් දෙන්න මේ display name එක කියන එකට. ඊට පස්සේ මෙතන වැඩ කරන email address එකක් දෙන්න. අනිවාර්යෙන් මේකේ වැඩ කරන්න කලින් account එක verify කරගන්න ඕනේ යාළුවනේ. ඒකින්ද අනිවාර්යයෙන්ම මෙතනට ඔයාලා වැඩ කරන email address එකක් දෙන්න. ඊට පස්සේ හොඳ strong password එකක් දෙන්න. අකුරු ඉලක්කම් capital simple කාලම් ඉච්ච. ඊට පස්සේ එයාලගේ මේ terms and conditions agreed කියලා මේ පොඩි tick mark එක දාලා මේ I am not a robot කියන එකේ tick mark එක දාගන්න ඕනේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ next කියන button එක press කරන්න ඕනේ. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට යනවා thanks for කියලා නමත් එක්ක විස්තර වෙරලා තියෙනවා. ඉතින් මෙතන මෙයාලා කියනවා මගේ mail address එකට email එකක් කිව්වා කියලා. ඉතින් අපි දැන් ගිහින් බලමු mail එකට ආපු email එක. ඉතින් මම මේ mail එකට යනවා දැන්. හරි යාළුවනේ ඉතින් මෙන්න මේ වගේ verify email එකක් යාළුවගෙන් එනවා. ඉතින් මෙතන තියෙන almost there කියලා please click here to verify your email කියලා
ඉතින් මේ Shutterstock එකේ මට අවිල්ලා තියෙනවා. ඉතින් මේ මෙන්න මේක press කරන්න ඕනේ යාළුවනේ. ඊට පස්සේ ඔයාලගේ account එක සාර්ථකව verify වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් account එකට ඇතුලේ dashboard එකට යන්න. ඉතින් මම දැන් මගේ account එකට log වෙන්නයි යාළුවනේ. හරිද යාළුවනේ, මම දැන් ඉන්නේ මගේ account එකේ. ඉතින් මෙන්න මෙහෙම ඔයාලට open වෙයි. ඔයාලා account එකට log වුණාට පස්සේ email එක confirm කරගෙන ඉතින් මම මේක dashboard එකට යන්න. මෙතන go to the dashboard කියලා තියෙනවා. ඉතින් මම ඒක press කරන්න මේ විදිහට. හරිද යාළුවනේ, මම දැන් ඉන්නේ මගේ dashboard එකේ. ඉතින් මේක තමයි මෙයාලගේ dashboard එක. ඉතින් මම කලින් කිව්වා වගේ මේක phone එකකින් වගේම PC එකකිනුත් කරන්න පුළුවන්. ඉතින් අපිට තියෙන්නේ යාළුවනේ අපේ phone එකෙන් ගන්න හොඳ quality image එකක්, image කීපයක් මේකට upload කරන්න. ඉතින් දවසට image 10ක් වගේ upload කරනවා නම් ගොඩක් හොඳයි. ඉතින් එතකොට ඔයාලට ඉක්මනටම මේකේ මේ video එක ගන්න පුළුවන්. ඉතින් අපි බලමු යාළුවනේ දැන් කොහොමද මේකේ photo update කරන්න කියලා. ඉතින් ඔයාලට මෙතන පේනවා මම දැනට photo දෙකක් upload කරා. ඉතින් account එක හදලත් මම පොඩි වෙලාවක් වෙන්නේ. ඉතින් මම photo දෙකක් upload කරා. ඉතින් ඒක දැන්ට approve වෙලත් තියෙනවා මගේ. හරිද යාළුවනේ, අපි බලමු මේකේ කොහොමද දැන් ෆොටෝ එකක් ඇඩ් කරන්නේ ඒ හැමදේම. ඉතින් ඔයාලට ඒකට යාළුවනේ මෙන්න මේ උඩ ඉරි කෑලි තුනක් පේනවා මෙන්න මෙතන. මේ ඉරි කෑලි තුන ප්‍රෙස් කරගන්න මෙහෙම. ඉතින් ඊට පස්සේ මෙතන ඔයාලට ඒ විස්තර ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මේ අප්ලෝඩ් කියලා බටන් එකක් තියෙනවා යාළුවනේ. මේක ප්‍රෙස් කරගන්න මුලින්ම මෙහෙම. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඉතින් මේකේ ඔයාලට මෙන්න මෙතන select multiple image කියලා ඉතින් මේක select කරන්න මේක press කරගන්න ඕනේ. ඉතින් මේක මම press කරන්නම් මේ විදිහට. ඉතින් ඔයාලා මේ වගේ ඔයාලගේ phone එකේ gallery එකට අරන් යයි. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයාලා capture කරගත්ත photo එක select කරගන්න තියෙනවා. ඉතින් මම මෙතන මේ තියෙන මේ photo එක select කරගන්නයි යාළුවනේ මේ. ඉතින් මේක මෙහෙම select කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන මේක අප්ලෝඩ් වෙනවා. ඉතින් යාළුවනේ මේ ෆොටෝ එක ටික වෙලාවක් යනවා මෙතන ඔයාලට පේනවා අප්ලෝඩ් වෙන්න. ඉතින් මේ ෆොටෝ එක යාළුවනේ අනිවාර්යෙන් මෙගාපික්සල් 5කට වැඩි වෙන්න ඕනේ කැමරා එක. ඒ වගේම මේක හොඳ ක්වොලිටි එකෙන් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා ඔබ්ජෙක්ට් එකක් ගන්නවා නම් යාළුවනේ ඒ ඔබ්ජෙක්ට් එක අනිවාර්යෙන් ફોකස් වෙලා වටේ බ්ලර් වෙලා ලස්සනට තියෙන්න ඕනේ. එහෙම වුණොත් නැති වුණොත් එහෙම යාළුවා මේක රිජෙක්ට් කරනවා. ඉතින් අප්‍රූවල් වෙන්න නම් අනිවාර්යයෙන්ම හොඳ ක්වොලිටි එකකින් ෆොටෝස් අප්ලෝඩ් වෙන්න ඕනේ යාළුවනේ. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලගේ අතේ තියෙන ෆෝන් එක වුණත් සාමාන්‍ය මෙගාපික්සල් 5ට වැඩි කැම් එකක් ඇති. ඉතින් ඔයාලට පුළුවන් හොඳට බ්ලර් කරලා ලස්සනට මේ ෆොටෝ එක කැප්චර් කරගන්න. ඉතින් මම ඔයාලට පෙන්නන්න තමයි මේ ෆොටෝ එක ගත්තේ. ඉතින් මේකෙත් ෆොටෝ එක බලපුවාම ෆොටෝ එක මේ අදාළ මල ફોකස් වෙලා තියෙනවා. ඉතින් වටේ බ්ලර් වෙලා තියෙන ඒ විදිහට තියෙනවා. ඉතින් ඒකින්ද අපි මේක අප්ලෝඩ් කරන්න මම ඔයාලට පෙන්නන්න. ඉතින් යාළුවනේ මේ විදිහට ඔයාලා හොඳ ක්වොලිටි එකකින් අදාළ ඔබ්ජෙක්ට් එක ફોකස් කරලා හොඳට ෆොටෝ ගන්න අරගෙන. ඉතින් මම මේ ෆෝන් එකෙන් ගත්ත ෆොටෝ එකක්. ඉතින් ඔයාලට ඇති ඩිජිටල් කැමරා ඇති. ඒ වගේ ඉතින් මීටත් වඩා හොඳට ක්වොලිටියටම ෆොටෝස් ගන්න පුළුවන්. ඉතින් ඒ ගන්න ෆොටෝ එකක් මේකට අප්ලෝඩ් කරගන්න යාළුවනේ. එතකොට ඉක්මනටම මේකෙන් වීඩියෝ එකක් ගන්න පුළුවන් යාළුවනේ. හරි, ඉතින් ඊට පස්සේ ඒ වගේ ෆොටෝ එකක් අරගෙන මෙතනට අප්ලෝඩ් කරාට පස්සේ මේ next කියන බටන් එක තියෙනවා යාළුවනේ. මෙන්න මේ next කියන බටන් එක press කරන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ පොඩ්ඩක් මේක load වෙනවා මෙහෙම. ඉතින් හරි, ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි ඔයාලා එන්නේ. ඉතින් ඔයාලා අර ගත්ත ෆොටෝ එක මෙතන මෙයාලා පෙන්නනවා මේ විදිහට. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්න ඕනේ යාළුවනේ. මෙන්න මේ විදිහට මේක සිලෙක්ට් කරපුවහම මෙන්න මෙහෙම වෙනවා. මෙතන මේ කොටුවක් එනවා යාළුවන්ට. ඉතින් මේකට ටික් මාක් එක දාගන්න මෙහෙම. ටික් මාක් එක දාන ඉවරලා ෆෝන් එක මේ පැත්තට මෙහෙම අදින්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඩීටේල්ස් ටික ෆිල් කරන්න එනවා යාළුවනේ. ඉතින් මෙතන ඉමේජ් ටයිප් එක මේ විදිහට තියෙනවා. ඉතින් ෆොටෝ කියලාම අපි සිලෙක්ට් කරලා තියමු. ඊට පස්සේ මෙතන යූසේජ් එක කමර්ෂියල් කියලා එහෙම සිලෙක්ට් කරලා තියන්න. ඊට පස්සේ මෙතන ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න ඕනේ. ඉතින් මේ ඩිස්ක්‍රිප්ෂන් එක දාද්දි ඔයාලා දාන්න මේ ෆොටෝ එක මොකක්ද කියන්නේ. දැන් අපි මේ ලංකාවේ මලක් ඉඳ ශ්‍රී ලංකන් ෆ්ලවර්ස් කියලා මෙතන දාන්න පුළුවන් යාළුවනේ. එහෙම දාලා ඉවරලා මෙතන කැටගරි එකට මේක මොකක්ද කියන්නේ මේක අපි මලක් ඉඳ මේක නේචර් කැටගරි එකට වැටෙන්නේ. ඉතින් ඒ වගේ ඔයාලා සතෙක් මුකෙක් ෆොටෝ එකක් දානවා නම් ඔයාලට පුළුවන් මේකට ඇනිමල් කියලා දාන්න. ඒ වගේ කැටගරිය සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙතන ඉතින් මේක ක්ලික් කරපුවහම මේ ඊතලේ ඔයාලට පේනවා. ඉතින් අපිට පුළුවන් මෙතනින් මෙහෙම ගිහින් සිලෙක්ට් කරන්න. ඉතින් මම මේක මේ නේචර් කියන එක සිලෙක්ට් කරන්නම්. ඉතින් ඔබ්ජෙක්ට් ගොඩක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි කැටගරිය දෙවෙනි එක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක ඔප්ෂනල් තියෙන. ඉතින් ඔයාලට ඕන නම් පුළුවන් දාන්න. මේක අපි ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරලා තියෙන්නේ. ඒකින්ද මෙතන මේ පාල්ට ගියාම මෙතන ඔබ්ජෙක්ට් කියලා තියෙන ඒක සිලෙක්ට් කරන්න පුළුවන්. ඒක අනිවාර්ය නැහැ. ඒක ඔප්ෂනල් කියන එක අනිවාර්යයෙන්ම වැදගත් වෙන්නේ නැති. ලොකේෂන් එකත් ඔප්ෂනල් තියෙන්නේ. ඉතින් ඒකින්ද ලොකේෂන් එක දෙන්න අවශ්‍යතාවයක් නැහැ. හරිද යාළුවනේ. ඊට පස්සේ මෙන්න මෙතන මේ කීවර්ඩ්ස් මේක තමයි යාළුවනේ ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් අපි
ඔයාලා දන්න ඇති කීවර්ඩ්ස් ගැන අපි මේ දාන ෆොටෝ එක පිටරට කට්ටිය ඇවිල්ලා තමයි මේක මේ ෆොටෝස් අපි ගොඩක් දුරට බයි කරන්නේ. ඉතින් එතකොට එයාලා සර්ච් කරලා අපි ෆොටෝ එක එනකොට අපි ෆොටෝ එක එයාලා ගාවට යන්න නම් අපි මේ කීවර්ඩ්ස් හොඳට තියෙන්න ඕනි. ඉතින් මේකට ඔයාලා දාන ඔබ්ජෙක්ට් එකට දාන ෆොටෝ එකට අදාළ කීවර්ඩ්ස් ටික Google වලින් සර්ච් කරලා ගන්නත් පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පහළ පේනවා මෙන්න මෙයාලා මෙතන කීවර්ඩ් සජෙක්ෂන් වගේක් දීලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මෙතන මේ අපේ ෆොටෝ එකට ගැලපෙන ඒවා ටික මේ විදිහට සිලෙක්ට් කරන්න. මම සිලෙක්ට් කරනම් මේ විදිහට natural ඊට පස්සේ white beauty flora. ඉතින් මේ විදිහට අපේ ෆොටෝ එකට අදාළ කීවර්ඩ්ස් ටික අපි මෙතනින් ටිකක් සිලෙක්ට් කරගෙන එහෙම නැත්නම් ගන්න පුළුවන් ඒ කීවර්ඩ්ස් වල හොයාගන්න කීවර්ඩ්ස් මෙතන මම දැන් ශ්‍රී ලංකා කියලා මෙතන ටයිප් කරන්න යාළුවනේ මට ඕනි කීවර්ඩ් එක ඒක. ඉතින් මම ඒක දානවා මේ විදිහට. ඉතින් ඊට පස්සේ එහෙම ශ්‍රී ලංකා කියලා එනවා. ඉතින් ඒක ප්‍රෙස් කරාට පස්සේ මෙතෙන්ට ඒකත් ඇඩ් වෙනවා. ඒ විදිහට ඔයාලට ඕන එකක් ටයිප් කරලා මෙතන කීවර්ඩ් ඇඩ් කරන්න පුළුවන්. කීවර්ඩ්ස් 50ක් මෙතෙන්ට දෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ඔයාලා පුළුවන් තරම් try කරන්න මේ කීවර්ඩ්ස් 50ම දෙන්න මේකට අදාළව ගැලපෙන කීවර්ඩ්ස්. එතකොට ඔයාලගේ ෆොටෝ එක ඉක්මනටම ඔයාගේ ඒ ටාගට් කරන ඔඩියන්ස් එක ගාවට යවා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට කීවර්ඩ්ස් ටික දීලා මෙතන මේ අර කලින් සඳහන් කරපු විදිහට මෙතන මේ විස්තර ටික ඔක්කොම ෆිල් කරලා ඉවරලා මෙන්න මේ සබ්මිට් කියන බටන් එක තමයි යාළුවනේ ප්‍රෙස් කරගන්න තියෙන්නේ. ඉතින් මම දැන් ඒක ප්‍රෙස් කරන්නම් මේ විදිහට. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලට මේ වගේ තැනකට එයි. ඉතින් මෙතන ඔයාලට upload your content කියලා වැටලා තියෙනවා. ඉතින් මෙතන start here කියන බටන් එක ප්‍රෙස් කරන්න යාළුවනේ. හරි ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාගේ ෆොටෝ එක සාර්ථකව අප්ලෝඩ් වෙනවා යාළුවනේ මේකට. ඉතින් අප්ලෝඩ් වුණාට මෙයාලා තාම අපේ ෆොටෝ එක අප්ලෝඩ් කළා නැහැ. ඉතින් ඒකට සාමාන්‍යයෙන් පැය දෙක තුනක කාලයක් යාලා ගන්නවා මේ ෆොටෝ එක අප්ලෝඩ් වෙන්න. ඉතින් අපි දාපු ෆොටෝ එකේ තත්ත්වය මොකද්ද කියලා අපි බලමු. ඉතින් මේ මම කලින් දාපු ෆොටෝ දෙක ඉතින් ඔයාලට මෙතන තියෙනවා pending approval කියලා යටතේ එකක් තියෙනවා දැන් කලින්. ඊට පස්සේ මෙතන අනිත් අප්ලෝඩ් දෙකක් තියෙන තුනක් තියෙනවා. ඉතින් මෙතන image photo වල දෙකක් තියෙනවා යාළුවනේ. ඉතින් මම දැන් මෙතන ඔයාලට පෙන්නන්නම් මේ pending approval කියන එකට මෙහෙම press කරලා. ඉතින් ඒක ගියාට පස්සේ මේ විදිහට open වෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට දැන් මෙන්න මෙතන පේනවා යාළුවනේ. මම අර දාපු ෆොටෝ එක තියෙනවා. මේක pending තත්ත්වයේ තියෙන මේ උඩ pending එකයි කියලා තියෙනවා. ඉතින් submit කරපු එක සාර්ථකව submit වෙලා තියෙනවා. දැන් pending වල තමයි මේක තියෙන්නේ. ඉතින් අපි මේක පැය දෙක තුනක් ඇතුළත මෙයාලා මේක approve වෙනවා. ඉතින් මම මෙතන ඔයාලට පෙන්නන්න මම reviewed වල ඒ කියන්නේ එයාලා බලලා approve කරපෙව්වා. මම ෆොටෝ දෙකක් කලින් දැම්මා. මේ ඔයාලට පේන යාළුවනේ මේ approved කියලා එයාලා මේ date එකත් එක්ක වැටලා තියෙනවා මේක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ ෆොටෝ submit කරලා මේකේ සල්ලි හොයන්න. ඉතින් ඊට පස්සේ අපි මේ අප්ලෝඩ් කරන ෆොටෝ එක කස්ටමර් කෙනෙක් සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරනකොට යම් මුදලක් එයාලා දෙනවා. ඒ මුදල අපේ වැලට් එකට එකතු වෙනවා. ඉතින් ඔය විදිහට තමයි මේක එකතු කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට යාළුවනේ හොඳ quality photos 10ක් විතර එක දිගට දවස් 3-4ක් මේකට අප්ලෝඩ් කරොත් ඔයාලට අනිවාර්යෙන් සැලකිය යුතු ආදායමක් එනවා. මම අර කියපු විදිහට හරියට keywords ටික දාලා ඒ වගේම හරියට description එක හදලා මේක ඔයාලා අප්ලෝඩ් කරොත් යාළුවනේ අනිවාර්යෙන්ම ඔයාලට සාර්ථකව මේකේ සති දෙකක් ඇතුළත අනිවාර්යෙන් ඔයාලට මේකේ විඩ්‍රෝ එක ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක සල්ලි හොයන්න යාළුවනේ. ඉතින් දැන් ඔයාලට ඊළඟට ගැටලුව තියෙන්නේ මේ සල්ලි හොයන සල්ලි කොහොමද අපි විඩ්‍රෝ කරගන්න කියන එක. ඉතින් අපි දැන් විඩ්‍රෝ එක ගැන කතා කරමු යාළුවනේ. ඉතින් විඩ්‍රෝ කර යන්න කලින් තව පොඩි දෙයක් කියන්න ඕනේ යාළුවනේ. ඉතින් ඔයාලට මේකේ මෙන්න මෙතන ඔයාලට උඩින්ම පේනවා මේකේ ඩෑෂ්බෝඩ් එකට ආපුවම මෙතන මේ copy referral link කියලා. ඉතින් ඔයාගේ referral link එක තමයි මේ තියෙන්නේ. මේක paste කරලා මේ විදිහට මේක copy කරගෙන ඔයාලට මේක social media වල එතකොට ඔයාගේ group වල share කරලා මේකට කට්ටිය ගෙන්නගෙන එයාලගේ photo sale වල යන earning එකනොත් ඔයාලට commission එකක් මේකට ගන්න පුළුවන්. ඉතින් මම ඒකත් සඳහන් කරා. ඉතින් photo sale ඔයාලා දාන photo sale කරනට අමතරව ඔයාගේ යාළුවෝ මේකට ගෙන්නගෙන එයාලගේ photo sale කරන කෙනොත් ඔයාලට commission එකක් කරගන්න පුළුවන්. එතකොට තවත් ඉක්මනට ඔයාලගේ මේකේ විඩ්‍රෝ එක ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් විඩ්‍රෝ එක ගැන කියන්න කලින් මම ඒ දෙත් කිව්වේ ඔයාලට මේකේ earning එක සම්පූර්ණයෙන්ම හරියටම පැහැදිලි වෙන්න ඕන හින්දා earning කරන්න තියෙන ක්‍රම ටික තමයි මම ඔයාලට සඳහන් කරේ. ඉතින් අපි දැන් බලමු යාළුවනේ මේකේ විඩ්‍රෝ එක කොහොමද කරන්න කියලා. ඉතින් ඒකට යාළුවනේ ඔයාලා මෙන්න මෙතන මේ ඔයාගේ නමත් තියෙන තැන පොඩි ඊතලයක් තියෙනවා මෙහා පැත්තෙන්. ඉතින් මේක ප්‍රෙස් කරගන්න මේ විදිහට ඒකලා මෙතන account settings කියන එකට යන්න ඕනේ යාළුවනේ. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේකේ ඔයාගේ විස්තර ටික ෆිල් කරන්න එනවා යාළුවනේ. ඔයාගේ විස්තර කියන ඔයාගේ email address එක password එක ඒ ටික මෙතන වැටලා තියෙයි. ඊට පස්සේ ඒ විස්තර ටික ඔයාලා තියෙයි. මෙතන ඔයාලගේ අනිවාර්යෙන් දෙන්න ඕනේ යාළුවනේ ඔයාලගේ මේ address එක දෙන්න ඕනේ. ඒ address ටිකේ විස්තර phone number එක දීලා මෙන්න මෙතන මේ ඒ අදාළ විස්තර ටික ඔයාලට සාමාන්‍ය ඔයාලගේ විස්තර ටික ෆිල් කරන්න තමයි එන්නේ. ඉතින් ඒ ටික ඔක්කොම
ෆිල් කරගන්න ඕනේ යාළුවනේ. ෆිල් කරගෙන ඔයාලට මෙහෙම පහළට එනකොට මෙන්න මෙතන තියෙනවා payment information කියලා එකක්. ඉතින් කලින් අනිවාර්යයෙන්ම මේ ටික හරියටම ෆිල් කරගන්න ඕනේ. ඔයාගේ ඇත්තම details ටික එතෙන්ට දෙන්න යාළුවනේ. ඊට පස්සේ මේ මෙතන තියෙන ඔයාලට payment details වල payment method එක මෙතන select කරන්න පුළුවන් අපිට. payment method එක ඔයාලට Payer තියෙනවා, PayPal තියෙනවා, Skill තියෙනවා. ඉතින් ඔයාලා මේක PayPal එකට ගන්න පුළුවන්, Pay එකට අරගෙන කෙලින්ම බැංකුවට ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන Skill එකටත් ඕනනම් කෙලින්ම බැංක් වලට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මෙතන PayPal කියන එක මේ විදිහට select කරමු යාළුවනේ. select කරලා මෙතන PayPal email address එක දෙන්න ඕනේ ඔයාලගේ. දීලා ඉවරලා මෙතන මෙයාලගේ සඳහන් කරනවා minimum payout එක $35ක් තමයි. ඉතින් $35ක් කියලා කියන්නේ ඔයාලා යාළුවනේ ෆොටෝ 50ක් විතර අප්ලෝඩ් කරොත් එහෙම ඉක්මනට ඔයාලට මේකේ විඩ්‍රෝ එක ගන්න පුළුවන්. මොකද මේකේ ඕන තරම් ෆොටෝ සේල් වෙනවා යාළුවනේ. විශේෂයෙන්ම ලංකාවේ වගේ රටවල් වල තියෙන ෆොටෝ ගොඩක් එල්ලුම වැඩි. ඉතින් ඔයාලට වැඩිපුර ෆොටෝ අප්ලෝඩ් කරපු තරමට මේකේ ඉන්කම් එක ගන්න පුළුවන්. අනික ඔයාලා දාන ෆොටෝ ලයිෆ් ටයිම් තියෙනවා මේ සයිට් එකේ. ඉතින් එතකොට ඔයාලට නිකන් ඉඳලා ඉදිරියේදී මේ ෆොටෝ කවුරු හරි ඩවුන්ලෝඩ් කරන ගානක් පාසා ඔයාලට මුදල් ලැබෙ වෙනවා මේකට. ඒකින්ද මේක අනිවාර්යෙන් පටන් ගන්න යාළුවනේ. අතාරින්න එපා මේ වැඩේ. මේක අනිවාර්යෙන්ම ඔයාලට සති දෙකක් තුනක් ඇතුළත අනිවාර්යෙන්ම මේකේ ඔයාලට සල්ලි ගන්න පුළුවන්. මට ඒක විශ්වාසයි. හැබැයි ඉතින් ඒක තීරණය වෙන්නේ ඔයාගේ මහන්සිය සහ ඔයා අප්ලෝඩ් කරන ෆොටෝ වල තියෙන ක්වොලිටිය ඒ අනිත් හැම ඒ දේවලුත් එක තමයි ඒක තීරණය වෙන්නේ. ඉතින් හරියට මේ දේ කරොත් ඔයාලට අනිවාර්යෙන් සති දෙකකින් මේකේ විඩ්‍රෝ එක ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ මහන්සියත් අනුව. ඉතින් යාළුවනේ මේක තමයි අද ගෙනාපු සයිට් එක. ඉතින් මේකේ පේමන්ට් එක ගන්න නම් යාළුවනේ මේ PayPal account එක මේකට link කරන්න තියෙන්නේ. ඉතින් මම මේකේ withdraw video එකක් ගේන්නයි යාළුවනේ. එතකොට මම කියන්නම් ඔයාලා කොහොමද මේ සයිට් එකට link කරන්නේ ඔයාගේ PayPal එක කියලා. ඉතින් වීඩියෝ එක දික් වෙන හින්දා මම ඒක දැන් කතා කරන්නේ නැහැ. ඉතින් ඔයාලා මේක දැම්ම වැඩ කරන්න පටන් ගන්න. වැඩ කරලා මේ ෆොටෝ අප්ලෝඩ් කරලා account එකට සල්ලි එකතු කරගන්න. ඉතින් ඊට පස්සේ අපි ඉදිරියේදී මේක විඩ්‍රෝ කරනකොට ඒ විඩ්‍රෝ වීඩියෝ එකේදී මම කතා කියන්නම් ඔයාලට කොහොමද මේකේ PayPal එක මේකට link කරන්නේ. එහෙම නැත්නම් Payoneer එක මේකට link කරන්නේ කොහොමද කියන එක මම මේ වීඩියෝ එකේදී කතා කරන්නයි යාළුවනේ. හරි ඉතින් එහෙනම් වීඩියෝ එක ටිකක් දික් වුණත් මම හිතනවා ඔයාලට පැහැදිලිව මේක සම්පූර්ණ විස්තරයක් අවබෝධයක් එන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්නම්. ඔයා තාමත් SL Pancha YouTube channel එකට එකතු වෙලා නැත්නම් දැන් පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. එහා පැත්තේ මතන bell icon එක call කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාපු තැනින් notification number එක ඔයාලකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. යාළුවන්ටත් මේ තොරතුරු දැනගන්න මේ වීඩියෝ එක මතකව share කරන්න. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඇති වෙන ගැටලු හැමදේම මතකව පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න කියලා මතක් කරන්න යාළුවනේ. හරි ඉතින් යාළුවනේ එහෙනම් අදට ගිහින් එන්නම්. ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.